හයි ෆ්‍රන්ස් අද අපි බලන්න යන්නේ iPhone 12 ගැන. ඊය තමයි ඒක රිලිස් ඩේට් එක. ඒ කියන්නේ 13 වෙනිදා. මම පරක් වෙලා මේ වීඩියෝ එක හදන්න හේතුවක් තමයි ඔගොල්ලන්ට සම්පූර්ණව විස්තරවත් එක්ක දෙන්න ඕනේ කියලා හිතලා තමයි. උඩින් විතරක් සාමාන්‍ය ඩීටේල්ස් බලන්න නැතුව කම්ප්ලීට් ඩීටේල් එක්ක ඔගොල්ලන්ට දෙන්න ඕනේ කියලා හිතුණා මේ වීඩියෝ එක. මොකද මේ වීඩියෝ එක බලන එක්කෙනෙකුට ඒකෙන් යම්කිසි ප්‍රයෝජනයක් හම්බෙන්න ඕනේ. අනිත් එක තමයි ඒකේ කම්ප්ලීට් ප්‍රයෝජනයක් හම්බෙන්න ඕනේ. ඔගොල්ලෝ සාමාන්‍ය දැන් සිංහල භාෂාවෙන් මේක බලන්න හේතුවක් තමයි හැමදේම දැනගන්න. එතකොට උඩින් විතරක් ඩීටේල් ටික දුන්නොත් ඔගොල්ලන්ට ඒ දේ දැනගන්න බැරි වෙනවා. ඒ හින්දා මම සම්පූර්ණ ඩීටේල් එක මම මේ වීඩියෝ එක කරන්නම්. ඔගොල්ලෝ සම්පූර්ණයෙන් බලන්න. මේ වීඩියෝ එක චුට්ටක් දිගයි. ඒ වුණාට ඔයාට ප්‍රයෝජනවත් වෙයි. මම ඒවා ඩීටේල් ලැතුව ඔගොල්ලන්ට පැහැදිලි කරලා දෙන්නම්. එහෙනම් යාළුවනේ පරක්කු කරන්න නැතුව අපි දැන් වීඩියෝ එක ඇතුළට යන්. ඒකට යන්න කලින් ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරගන්න. ළඟම තියෙන bell icon එකක් click කරගන්න. එතකොට මම අලුතෙන් දාන videos ඔයාට ඉක්මනටම notification එකක් විදියටයි. එතකොට ඉක්මනටම ඔයාට ඒ videos බලා ගන්න පුළුවන්. මේ video එක හොඳයි නම් අනිවාර්යෙන් like එකක් දාලා friends and family එක share කරලා channel එක support කරන්න. මේ video එක ගැනත් පහළ comment section එකකින් කියන්න. මේ වීඩියෝ එක දමිළ භාෂාවෙන් බලන්න ඕන නම් උඩ තියෙන i button එක click කරගන්න. ඔයාලා දෙන support එක තමයි මාව motivate කරන්නේ අලුත් videos කරන්න. මේක ටෙක් ఐకాన్ YouTube channel එක මම සෙන්දිල්. iPhone 12 ගැන බැලුවොත් ඒක රිලීස් වෙලා තියෙනවා ෆෝන්ස් හතරක්. ඒ මොඩල් හතරම මම ඩීටේල් එක ඔයගොල්ලන්ට පැහැදිලි කරලා දෙන්නම්. එහෙනම් යාළුවනේ අපි මුලින්ම බලන්න යන මොඩල් එක තමයි iPhone 12. ඒක ඩීටේල් ටික අපි බලමු. මේ iPhone එක බැලුවොත් බැලු බැල්මටම තියෙන්නේ 5S ෆෝන් එක තමයි මතක් වෙන්නේ. හරියටම ඒ ඩිසයින් එකම තමයි. නැත්තම් කලින් රිලීස් වෙච්ච iPhone 5SE අන්න ඒ මොඩල් එක වගේම තමයි මේකේ ස්ට්‍රක්චර් එක තියෙන්නේ. අන්න ඒ විදිහට තමයි ඒක ඩිසයින් කරලා තියෙන්නේ. ඒ කියන්නේ පැතලි විදිහට. සාමාන්‍ය චුට්ට බොක්ස් ඇඩේට එජස් ඇවිල්ලා පොඩ්ඩක් කර්ව් වෙලා තියෙනවා. මේක හයි ග්‍රේඩ් ඇලෝයි වලින් තමයි මේක ඩිසයින් කරලා තියෙන්නේ ෆ්‍රේම් එක. ඒ ෆ්‍රේම් එකේම තමයි මේගොල්ලෝ 5G ඇන්ටනාස් දීලා තියෙන්නේ. ඒකත් තැන් පහකදී ඒගොල්ලෝ දීලා තියෙනවා. මොකද හොඳට කවරේජ් හම්බෙන්න ඕනේ කියන හින්දා. මේකේ ෆ්‍රොන්ට් එකයි බැක් එකයි ග්ලාස් එකකින් තමයි දීලා තියෙන්නේ. මේ ෆෝන් එක 5G සපෝට් එකත් එක්ක තමයි එන්නේ. මේ ෆෝන් එකේ අපි පාට බැලුවොත් පාට පහක් එනවා. ඒ කලර්ස් පහ තමයි බ්ලැක් එකයි වයිට් එකයි බ්ලූ එකයි ග්‍රීන් එකයි රෙඩ් එකයි. මේකේ අපි ස්ක්‍රීන් සයිස් එක බැලුවොත් 6.1ක්. සාමාන්‍ය iPhone 11 එක වගේ තමයි පොඩ්ඩක් තියෙන්නේ. ඒ වුණාට මේකේ edges ඇවිල්ලා ගොඩාක්ම thin කරලා තියෙන්නේ. Display borders ඇවිල්ලා ගොඩාක්ම අඩු කරලා තියෙන්නේ. iPhone 11 එකත් එක්ක අපි මේක compare කරලා බැලුවොත් percentage 15ක් විතර ඒකටත් වඩා සයිස් එකනුත් පොඩි. percentage 11 ගණකමින් පොඩි. percentage 16 ඒකේ බරිනුත් අඩුයි. ඒකේ අපි display එක ගැන බැලුවොත් ඒකේ දීලා තින්නේ super retina HDR display එකක් තමයි දීලා තින්නේ. ඒක ඇවිල්ලා OLED display එකක්. ඒකේ ගොඩක් ටෙක්නොලොජි එකතු කරලා තමයි ඒගොල්ලෝ ඒක හදලා තින්නේ. මේ screen එකට තියෙනවා හැම pixel එකකටම individual light එකක්. ඒකෙන් මේක පාලනය වෙනවා. ඒ නිසා මේකේ හොඳ rich color look එකක් බලාගත්ත හැකි. ගොඩක්ම හොඳයි. contrast ratio එක බැලුවොත් 2 million වලට එකක් වගේ තමයි එන්නේ. ඒ වගේම තමයි මේකේ dark mode එකට true black කියලා option එකක් මේගොල්ලෝ add කරලා තිනවා. ඒක ඇවිල්ලා photo වලට video වලට games වලට මේ තුනටම ඒක support කරනවා. මේකේ කලින් iPhone එකට වඩා මේකේ දෙගුණයක් pixel ගාන වැඩි. මේකේ pixel ගාන අපි බැලුවොත් 2532ට 1170ක් තමයි එන්නේ. ඒ වගේම මිලියන් 2.8ක පික්සල් ගණනක් තියෙනවා මේකේ. මේකේ පික්සල් per ඉන්ච් බැලුවොත් 460ක් එනවා. ඒ නිසා මේකේ ඇවිල්ලා ඔයා යම්කිසි දෙයක් බලන්න, කියවන්න, ඒ වගේ දේවල් වලට මේක ගොඩක්ම clear and පැහැදිලි. ඒ කියන්නේ ඕනම දෙයක ගොඩාක් detail ඇතුව ඒකෙන් බලන්න පුළුවන් මේ ෆෝන් එක තුලින්. ඒ වගේම තමයි මේකේ videos වලට තියෙනවා smart HDR 3 පහසුකම තියෙනවා. ඒ වගේම මේකට අලුතෙන් එකතු කරලා තියෙනවා Dolby Vision පහසුකම. ඒ වගේම HDR 10 support එකක් තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එකට දීලා තියෙන glass එක තමයි කලින් glass වලට වඩා ගොඩාක්ම strong. මේක ඇවිල්ලා ඒගොල්ලන්ගේ special design එකක්. ඒගොල්ලන්ගේ developers team එක තියලා specially design කරලා තිනවා මේ glass එක. ඒ glass එකට මේගොල්ලෝ කියන්නේ ceramic shield කියලා. ඒක beyond glass එකක්. ඒකට මේගොල්ලෝ use කරලා තින්නේ nano ceramic crystals. ඒ glass එක ගොඩාක්ම strong කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. අනිත් එක ඒ වගේම මේ glass එක ගොඩාක් පැහැදිලි. ඒ කියන්නේ මේගොල්ලන්ගේ කලින් phones වලට වඩා මේක 4 ගුණයක් strong කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. ඒ කියන්නේ phone එක සාමාන්‍ය බිම වැටුණත් ඒක බේරෙන්න තියෙන chance ඇවිල්ලා 4 ගුණයකින් වැඩි. ඒ කියන්නේ phone එක හදිසි අවස්ථාවකදී බිම වැටුණොත් ඒක 4 ගුණයකින් බේරෙන්න chance තියෙනවා. ඒක තමයි ඒකේ තේරුම. මේගොල්ලෝ මේ phone එකට use කරලා තින්නේ custom 5G antennas තමයි use කරලා තින්නේ. ඒකත් තැන් පහකදී use කරලා තිනවා. ඒ මොකද ගොඩක් හොඳට signal receive කරන්න ඕන නිසා එහෙමයි ඒගොල්ලෝ හදලා තින්නේ. ඒ වගේම තමයි මේ phone එක automatically අවශ්‍ය තැනදී, ඒ කියන්නේ 5G අවශ්‍ය තැනදී 5G එක use කරගන්නවා. අවශ්‍ය නැති තැනකදී LTE එක use කරගන්නවා. ඒ කියන්නේ ඒක automatically මාරු වෙනවා. අපිට අවශ්‍ය
ප්‍රත්‍යක්ෂ වෙන වෙලාව ඒ ෆෝන් එක හඳුනාගෙන ඒ වෙලාවට ඒ 5G සපෝට් එක ඔටෝමැටික්ලිම වැඩ කරනවා. එහෙම ඒක යූස් වෙන නිසා බැටරියත් ගොඩක් නැස්ති වෙන එක අඩු වෙනවා. මේක 5G එක තමයි ඒගොල්ලෝ ස්පෙෂල් චැම්බර්ස්, ඒ කියන්නේ ස්පෙෂල් කාමරවල් ලේව හදලා ගොඩක් තැන්වලදී මේගොල්ලෝ ඒක චෙක් කරලා බලලා තිනවා 5G සපෝට් එක. Apple ඇවිල්ලා network සමාගම 800කින් මේක චෙක් කරලා බලලා තිනවා. ඒකත් region 30කින් චෙක් කරලා බලලා තිනවා. මේකේ සාමාන්‍ය peak download speed එක තමයි 3.5ක්. ඒ කියන්නේ GB 3.5ක් මේකේ download speed එක. ඒ කියන්නේ අපි use කරන network එක අනුව හොඳ coverage එකක් තිබුණොත් GB 4ක download speed එකක් ලබා ගන්න පුළුවන් අපිට. හැබැයි මේගොල්ලෝ ඇමරිකාවට use කරන්නේ millimeter waves. ඒක ඇවිල්ලා ගොඩක් powerfulම frequency එකක්. ඒ 5G support එක අපිට ලබා ගන්න පුළුවන් අපි use කරන network එක. ඒක කොච්චරක් speed ද? ඒ තරමට අපිට speed වැඩ කරගන්න පුළුවන්. ඒකේ speed එක අනුව අපිට ඒ data එක use කරගන්න පුළුවන්. Network service එක ගොඩාක්ම අඩුවට තිබුණොත් එතකොට අපිට 5G එකෙන් support වෙන්නේ 1GB වෙනකන් විතරයි. Network service එකත් එක්ක තමයි ඒක අපිට කියන්නේ support වෙන්නේ. මේ phone එකේදී අපි chip එක ගැන බැලුවොත් ගොඩාක්ම powerful chipset එකක් තමයි තියෙන්නේ. Apple ලගේ A14 Bionic chip එකක් තමයි මේකට එන්නේ. දැනට තියෙන smartphone වලින් තියෙන හොඳම powerfulම chipset එකක් තියෙන phone එකක් කිව්වොත් මේක තමයි. ලෝකෙම්ම පළවෙනි වතාවට 5 nanometer process පහසුකම use කරලා තින්නේ Apple ලා තමයි. කෙටියෙන් කිව්වොත් ඒකේ අදහස් වෙන්නේ ඒකේ speed එකයි performance එකයි තමයි. එහෙනම් ගොඩක් ඒක පටලව ගන්න ඕනේ නැහැ. මේකෙදී ඒ කාර්ය බැලුවොත් මේ chip එක ඇතුලේ ඒ කාර්ය කොයිතරම් දුරට වෙනවද කිව්වොත් මිලියන 11.8 වතාවක් මේක වෙනවා. මේක iPhone 11 එකත් එක්ක බැලුවොත් percentage 40ක් විතර මේ phone එක speed වැඩි. මේ phone එකේ performance එකත් නියමෙටම තියෙනවා. එහෙම කියලා තමයි Apple ලා කියලා තින්නේ. ඒ වගේම තමයි මේකේ CPU එක බැලුවොත් දැනට තියෙන smartphone වලින්ම powerfulම CPU එක තියෙන phone එක. ඒ chip එකේ ඇවිල්ලා core 6ක් තියෙනවා. ඒකේ ඇවිල්ලා high performance core 2ක් තියෙනවා. අනිත් එක තමයි infinity cores 4ක් තියෙනවා. ඒ කියන්නේ අලුත්ම generation වලින් ආපු CPU එකක් තමයි මේකට තියෙන්නේ. මේක උදාහරණයක් විදියට මම කිව්වොත් දැන් අපිට මොළයක් තියෙනවා වගේ මේක ඇවිල්ලා phone එකේ මොළයක් කියලා කිව්වොත් නිවැරදි. මේක ඇවිල්ලා ඒගොල්ලෝ කියන විදියට ඒ කියන්නේ percentage 50ක් විතර අනිත් phone වලට වඩා speed වැඩි කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. ඒ වගේම මේ phone එකේ photo quality ත් හොඳටම තියෙනවායි කියලා තමයි Apple සමාගමෙන් කියලා තියෙන්නේ. ඒ වගේම මේ phone එක graphics වලින් ගොඩාක්ම ඉස්සරහින් ඉන්නවා. ඒ කියන්නේ මේ අලුත් chip එකට ගොඩක් හොඳින් performance කරන්න පුළුවන් graphics පැත්තෙන්. අනිත් එක තමයි මේක ඇවිල්ලා machine learning කියලා option එකක් කියලා කියනවා. ඒ කියන්නේ ඒ phone එක self ඉගෙන ගන්නවා කොයිතරම් දුරට එයා performance කරන්න ඕනේ කියන එක self එයාම ඉගෙන ගන්නවා. උදාහරණයක් වශයෙන් කිව්වොත් photos videos වලට ඒ තැනට අනුව ඒ කියන්නේ එයාට අවශ්‍ය දේ එයා හරියට adjust කරලා හොඳ quality එකක් එයා තුලින් හදලා දෙන්න. උදාහරණයකට කියනවා නම් videos photos ඒ වගේ දේවල් වලට සාමාන්‍යයෙන් දැන් එලියක් කොයිතරම් ඕනද කියන එක එයා decide කරගෙන ඒක අනුවට එයා ඇඩ ගැසෙනවා. අනිත් එක තමයි මේ chip එක ඇතුලේ neural engine කියන කොටස ඒ කියන්නේ core 16කින් තියෙනවා. උදාහරණයකට හිතාගන්න ඒක කොටස් 16ක් කියලා නැත්නම් කාමර 16ක් කියලා අන්න ඒ වගේ හිතාගන්නකො. ඒක ඇවිල්ලා 80% fast වැඩි කියලා තමයි මේගොල්ලෝ සඳහන් කරන්නේ. ඒ chip එක තුලින් වෙන operation එක තමයි trillion 11 වතාවක් විතර ඒක සිද්ධ වෙනවා ඒ chip එක ඇතුලේ. තප්පරයකට. ඒ වගේම තමයි මේ chip එකේ තවත් කොටසක් ML accelerator කියන කොටස. ML accelerator second generation architecture. ඒ කියන්නේ %70% fast කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. ඒ කියන්නේ මේ phone එක speed එක පැත්තෙන් බැලුවොත් Apple ලා තවත් කියන දෙයක් තමයි මේ chip එක තුලින් ඒකේ වෙන process එක ඒ කියන්නේ image process එක ගොඩාක්ම safe කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. ඒ වගේම තමයි game user කෙනෙකුට මේකේ CPU performance එක නියමෙටම තියෙනවායි කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. ඒ කියන්නේ ගොඩාක්ම fast, clear, ඒ කියන්නේ refresh rate එක, loading speed, graphics හොඳටම හොඳයි කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. ඒ කියන්නේ game users ලාට මේක pro විදියට use කරන්න පුළුවන්. මේ phone එකේදී අපි camera system එක බැලුවොත් dual camera setup එකක් තමයි දීලා තින්නේ. උඩම තියෙන පළවෙනි camera එක අපි බැලුවොත් megapixel 12ක ultra wide camera එකක් තමයි ඒගොල්ලෝ දීලා තින්නේ. F2.4ක aperture එකක් එක්ක තමයි තියෙන්නේ. ඒත් සමගම ඒකට දීලා තිනවා element lens 5ක් දීලා තිනවා. ඊළඟ camera එකත් megapixel 12ක wide camera එකක් තමයි ඒගොල්ලෝ දීලා තින්නේ. ඒක F1.6 aperture එකක් එක්ක තමයි දීලා තින්නේ. ඒකට අවිල්ල element lens 7ක් තියෙනවා. ඒත් සමගම ගොඩක් හොඳ optical image stabilization එකකුත් ඒකට දීලා තිනවා. ඒක ඒගොල්ලෝ ගොඩාක් දුරට improve කරලා තියෙනවායි කියලා තමයි කියලා තින්නේ. ඒ කියන්නේ sharpness, quality ඒ අතරින් ගොඩාක්ම ඒගොල්ලෝ දිනු කරලා තිනවා. ඒ කියන්නේ කලින් phone model එක මේක බලද්දී 100% 27ක් වගේ මේක වැඩියෙන් performance කරනවා. ඒ කියන්නේ low light වලදී ගොඩාක් හොඳට performance කරනවායි කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. අනිත් එක මේකෙන් video කරද්දි noise එක ගොඩාක්ම අඩුවෙන් තමයි capture වෙන්නේ කියලා මේගොල්ලෝ කියලා තිනවා. ඒක කොයිතරම් දුරට හොඳට performance කරනවද කිව්වොත් සාමාන්‍යයෙන් දැන් අපි photo එකක් ගද්දි ඉර එළියට ඉස්සරහින් අපි හිටන් හිටියොත් සමහරක් phones වල ඒක
පේන්නේ අපේ මූණ කරුවලට පේන්නේ. මොකද එළියක් පිටිපස්සෙන් වැටෙන නිසා හරියට ඒ ඉමේජ් එක කැප්චර් වෙන්නේ නැහැ. ඒ වුණාට මේ ෆෝන් එකෙන් ගද්දී ඒක දෙකම බැලන්ස් වෙලා මූණටත් එළිය වැටෙනවා පිටිපස්සේ අවුවත් හරියටම වැටෙනවා. ඒ කියන්නේ මේ ෆොටෝ එකට. ඒ කියන්නේ ගොඩාක් හොඳ ෆොටෝ එකක් අපිට ලබා ගන්න පුළුවන්. මේකෙන් ගන්න ෆොටෝස් වලින් ගොඩාක් හොඳ ඩීටේල්ස් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ෆෝන් එකට ඉස්සරහා තියෙන සෙල්ෆි කැමරා එක. ඒකටත් පුළුවන් ගොඩාක් හොඳ පර්ෆෝමන්ස් කරන්න ඒකේ තියෙන ඩෙප් සෙන්සර් එකත් එක්ක. ඒ කියන්නේ නයිට් මෝඩ් එකේදී ගොඩාක් හොඳ පර්ෆෝමන්ස් තියෙනවායි කියලා තමයි Apple සමාගමෙන් කියලා තියෙන්නේ. සෙල්ෆි කැමරාවක් උනාට ගොඩාක් හොඳ ඩීටේල්ස් බලා ගන්න පුළුවන් කියලාත් කියලා තියෙනවා. ඒ වගේම සෙල්ෆි කැමරා එකෙන් ගන්න වීඩියෝස් උත් ලෝ ලයිට් එකේදී ගොඩාක් හොඳ පර්ෆෝමන්ස් තියෙනවායි කියලා තමයි කියන්නේ. මේ ෆෝන් එකෙන් 4K වීඩියෝ 60 ෆ්‍රේම් වලින් රෙකෝඩ් කරන්න පුළුවන්. කලින් ආපු ෆෝන්ස් වලත් වයර්ලස් චාර්ජින් සපෝට් එක තියෙනවා. නමුත් වයර්ලස් චාර්ජර් එකක් උඩ තියද්දී ඒක හරියට සෙන්ටර් පොයින්ට් කරලා තියන්න ඕනේ. නැත්නම් ඒක එහෙට මෙහෙට වුණොත් ඒක චාර්ජ් වෙන වෙලාවයි අනිත් එක ෆෝන් එක හීට් වෙන දේවල් ඒ වගේ තියෙනවා. නැත්නම් චාර්ජින් වෙන ස්පීඩ් එක අඩු වෙනවා. මේ පාර මේගොල්ලෝ ඒකට කරලා තියෙන්නේ ඒ චාර්ජින් පෝඩ් එකට මැග්නට් එකක් කනෙක් කරලා තියෙනවා. ඒ කියන්නේ පිටිපස්සෙන් මැග්නට් චාර්ජර් එකක් කනෙක් කරලා චාර්ජ් කරගන්න පුළුවන් විදියට. හරියටම බැලුවොත් Apple Watch එකක් වගේ. ඒ නිසා ඒක අපි ළඟට ගෙනියද්දිම ඒක හරිතන ඒකම මැග්නට් එක විසින් ඇද ගන්නවා. එතකොට ඒක හරියටම ඒ තැනටම ફોකස් වෙලා ක්ලිප් වෙනවා. ඒ වගේම තමයි මේකට Apple ලා ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා අලුත් කවර්ස් වගේකුයි පර්ස් වගේකුයි. ඒ කියන්නේ කාඩ් හෝල්ඩර්. ඒකත් මැග්නට් එකෙන් පිටිපස්සේ ඒ කවර් එකෙන් අලවලා තියාගන්න පුළුවන්. වයර්ලස් චාර්ජින් සපෝට් එකටත් කිසිම අවුලක් වෙන්නේ නැති විදියට ඒක ඩිසයින් කරලා තියෙනවා. මේ ෆෝන් එකට සාමාන්‍ය වොට්ස් 15ක ෆාස්ට් චාර්ජින් සපෝට් එක තියෙනවා. ඒ වගේම මේගොල්ලන්ගේ තවත් ප්‍රොඩක්ට් එකක් තමයි, ඒ කියන්නේ iPhone එකයි Watch එකයි එකම වර චාර්ජ් කරගන්න පුළුවන් චාර්ජර් එකක් ඒගොල්ලෝ නිර්මාණය කරලා තියෙනවා. ඒක අපිට ගන්න වෙන්නේ වෙනම තමයි. Apple ලා ගොඩාක් දුරට කරන්නේ රීසයිකලින් මෙතඩ් එක. ඒ කියන්නේ විසිකරන පරණ දේවල් ඒගොල්ලන්ගේ ෆෝන්ස් වල තියෙන පාර්ට්ස් ඒවා ඔක්කොම අරගෙන එකතු කරලා, ඒ කියන්නේ ඒක ආයෙත් ඒගොල්ලෝ ෆෝන්ස් වලට යූස් කරන විදියට ඒගොල්ලෝ නිර්මාණය කරගන්නවා. ඒත් එක්කම මට දැනගන්න ලැබිච්ච ලොකුම ජෝක් එක තමයි මේ ෆෝන් එකට චාර්ජින් ඇඩැප්ටර් එකයි ඉයර්ෆෝන් එකයි එන්නේ නැහැ. ඒ කියන්නේ ඒගොල්ලෝ ඒකෙන් අයින් කරලා තියෙන්නේ. ඒකට කියන හේතුව තමයි ඒගොල්ලෝ මුළු ලෝකෙම ගත්තොත් ඉයර්ෆෝන් මිලියන 700ක් තියෙනවලු. ඒ කියන්නේ කලින් ගත්තු අය ගාව. ඒත් සමගම ගොඩක් අය වයර්ලස් බ්ලූටූත් අන්න ඒ වගේ දේවල් වලට මාරු වෙලාලු තියෙන්නේ. උදාහරණයකට කියනවා නම් AirPod ඒ වගේ දේවල්. එහෙම කලින් ෆෝන්ස් ගත්තු අය ගාව ගොඩක් චාර්ජර්ස් කේබල්, ඒ කියන්නේ ඉයර්ෆෝන්ස් ඒවා තියෙන නිසා මේගොල්ලෝ ඒක අඩු කරගන්නවලු. ඒ කියන්නේ මීට පස්සේ එන ෆෝන්ස් වලට ඒගොල්ලෝ චාර්ජින් ඇඩැප්ටර් එකක්වත් ඉයර්ෆෝන් එකක්වත් දෙන්නේ නැහැයි කියන එක තමයි ඒගොල්ලෝ කියන්නේ. ඒකට හේතුව තමයි මේක. ඒ කියන්නේ දැන් කලින් ගත්තු අය ගාව ගොඩක් තියෙනවනේ. එහි ඉඳලා ලෝකෙට කුණු එකතු වෙනවලු ගොඩක්. ඒක අඩු කරගමු කියලා කියනවා. ඉතින් ලොකුම ජෝක් එකක් තමයි ඒක. ඉතින් ඒගොල්ලෝ එහෙම කියනවා. ඒ කියන්නේ ලෝකෙට කුණු එකතු වෙනවලු. එහි ඉඳලා ඒගොල්ලෝ චාර්ජින් ඇඩැප්ටර් එකයි ඉයර්ෆෝන් එකයි ඒකට දෙන්නේ නැහැලු. ඒ කියන්නේ කලින් තියෙන ඒවාම අපිට යූස් කරන්න කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. එහෙම කිව්වට මොකද ඒගොල්ලෝ ඉතින් ඒ ෆෝන් වලට අලුතෙන් ඒවා නිෂ්පාදනය කරනවා. නොකර ඉන්නේ නැහැ. එතකොට ඉතින් කොහොමත් එකයි. ඉතින් ඒක මට තේරෙන්නේ නැහැ ඒගොල්ලෝ කොහොම කැල්කියුලේට් කරාද කියන එක. තව දෙයක් තමයි අලුතෙන් iPhone එකක් ගන්න කෙනෙකුට එතකොට මොකද වෙන්නේ? $10,000 ගණක් විතර වෙනවා. නිකන් බැලුවොත් ලක්ෂයක් විතර වෙනවා ෆෝන් එකක්. චාර්ජර් එකක් නැහැ. ඒ කියන්නේ ඇඩැප්ටර් එකක් නැහැ. ඉයර්ෆෝන් එකක් නැහැ. ලොකුම ජෝක් යන්නේ. නමුත් ඉතින් Apple අවස්ලා එක ගන්න තමයි යන්නේ. ඒක මුකුත් කරන්න බෑ. අපි ඩීටේල් ටික බලමු. තවත් දෙයක් තමයි එතකොට මේ කෑලි දෙකම අඩු වුණොත් ඒගොල්ලන්ට box එක පොඩියට හදන්න පුළුවන්ලු. පොඩියට හැදුවොත් container එකට දාද්දී ගොඩාක් ෆෝන්ස් එකවතාව පටවන්න පුළුවන්ලු. එතකොට delivery කරන්න එකපාරම ගොඩාක් ෆෝන්ස් delivery කරන්න පුළුවන්ලු. ඉතින් මේ කියන කාරණා ඉතින් පොඩ්ඩක් කල්පනා කරලා බලන්න වෙනවානේ. හැබැයි ඒ අතරින් හොඳ දේකුත් තියෙනවා. හොඳට හොඳ කියන්න ඕනේ, නරකට නරක කියන්න ඕනේ. ඉතින් ඒකේ හොඳ දේ තමයි ඒගොල්ලෝ යූස් කරන box, iPhone box ඇවිල්ලා රීසර්කලින් කරන්න පුළුවන් material වලින් තමයි ඒගොල්ලන්ගේ box එක නිර්මාණය කරන්නේ. එහෙනම් ඒක ඒ තරම් දුරට බලපාන්නේ නැහැ. ඒ අතින් ඒගොල්ලෝ කරන දේ ඉතින් ගොඩක් හොඳයි. ඒ කියන්නේ ඉතින් කනට ගන්න එක නැති එක තමයි ඉතින් පාඩු. ඉස්සරහට iPhone ගන්න අයට කනේ ඇඟිලි තමයි ගහගන්න වෙන්නේ. මොකද ඉතින් earphone එකක් හම්බෙන්නේ නැහනේ. ඒ මදිවට ඉතින් ඒගොල්ලෝ කියනවා මේක ඒගොල්ලෝ තමයිලු පළවෙනි වතාවට කරන්නේ. ඉතින් ඒක අනිත් අයත් ඒ කියන්නේ අනිත් ෆෝන් සමාගම්වලු කරයි කියලා මේගොල්ලෝ බලාපොරොත්තු වෙනවලු. එහෙම වුණොත් අපිට ඉතින් දෙයියංගම පීට තමයි ඉතින්. හැමදේම සල්ලි දීලම ගන්න වෙයි වෙනම. තව ටික දවසකින් කියයි box එක දැනට ගන්න ෆෝන් එක වෙනම සල්ලි දීලා ගන්න කියලා කියයිද දන්නෙත් නැහැ. ඒ දෙක නැති වුණාට මේ ෆෝන් එකට කේබල් එක විතරක් හම්බෙනවා. USB type C lightning කේබල් එකක් තමයි මේකට හම්බෙන්නේ. ඒකෙත් පොඩි difficulty එකක් තියෙනවා ඉතින්. ඒ කියන්නේ lightning connector තියෙන charger එකක්ම තිබුණොත් විතරයි ඒ කේබල් එකක්
එකක් යස් කරන්න පුළුවන් නැත්තං ඉතින් පරණ චාජස් තියන් ඉන්න අයට එක යස් කරන්න හම්බෙන්න අනිත් එක තමයි කම්පියුටර් එකකට ගහලා චාර්ජ් කරගන්න ඕනේ කියලා හිතුණා පරණ කම්පියුටර්ස් USB චාර්ජර් පෝට් තියෙන ඒවට මේක ගහලා චාර්ජ් කරගන්න බෑ ඒකට වෙනම ඇඩැප්ටර් එකක් ගන්න වෙයි ඒකත් මයින්ඩ් එකේ තියාගන්න අනිත් එක දැන් අපි ෆෝන් එක බලමු මේ ෆෝන් එකට IP68 water and dust resistant පාසුකම තියෙනවා වතුර යට මේක විනාඩි 30ක් තියාගෙන ඉන්න පුළුවන් මීටර් 6ක් එහෙම කියලා තමයි මේ Apple සමාගමෙන් කියලා තියෙන්නේ මේක තමයි යාළුවනේ iPhone 12 එක ගැන අපි දැන් විස්තර ඇතුව බලුවා දැන් අපි ඊළඟ එක බලමු ඒක තමයි iPhone mini එක ඒකටත් තියෙන්නේ කලින් ෆෝන් එකේ වගේම iPhone 12 එකම තමයි ඒකේ තියෙන ස්ක්‍රීන් එකම තමයි මේකටත් තියෙන්නේ Super Retina XDR display එකක් තමයි මේකටත් තියෙන්නේ ඒකේ pixels අපි බලුවොත් 2340ට 1080ක pixels තමයි ඒකට තියෙන්නේ මේකේ pixel density එක බලුවොත් 476ක් PPI ඒ කියන්නේ pixel per inch ඒ කියන්නේ මේක හොඳට පොඩ්ඩක් note කරගන්න iPhone 12ට වඩා මේකේ චුට්ටක් වැඩියෙන් තියෙනවා iPhone 12 ඒ තිබුණේ 460ක PPI rate එකක් මේකේ තියෙන්නේ 476ක PPI rate එකක් මේකේ චුට්ටක් වැඩියෙන් තියෙනවා මේ ෆෝන් එකේ nits ගාන 1200ක් තියෙනවා ඒත් සමගම HDR Dolby Vision පාසුකමක් තියෙනවා කලින් ෆෝන් එක වගේම මේ ෆෝන් එක අපි iPhone 8 එකත් එක්ක පොඩ්ඩක් ගලපලා බැලුවොත් iPhone 8ට තියෙන්නේ 4.7ක display එකක් තමයි තියෙන්නේ නමුත් මේ ෆෝන් එක පොඩ්ඩක් ලොකුයි මේ ෆෝන් එකට තියෙනවා iPhone mini එකට 5.4ක display එකක් මේකට තියෙනවා ඒත් එක්කම මේකේ තියෙන වාසියක් තමයි ෆෝන් එක පොඩි වුණාට iPhone 12ට තියෙන ඔක්කොම පාසුකම මේකට තියෙනවා. ඒ කියන්නේ size එකකින් විතරයි මේ ෆෝන් එක පොඩි වෙන්නේ. performance අතිනුයි අනිත් හැම අතිනුයි අරකයි මේකයි කිසිම වෙනසක් නැහැ. ප්‍රමාණෙන් විතරයි මේක පොඩි. දැනට තියෙන මන් දන්න තරමින් ගොඩාක්ම පොඩි powerfulම හොඳට performance කරන්න පුළුවන් 5G support තියෙන හොඳම ෆෝන් එක මේක තමයි. හරියට කිව්වොත් ලෝකේ තියෙන comfortableම powerfulම ෆෝන් එකක් කිව්වොත් හරියට හරි. ඒ ෆෝන් එකෙන් ඔයාට පුළුවන් video download කරන්න upload කරන්න ඒ කියන්නේ videos ගන්න 4K videos ගන්න photos ගන්න ඒ වගේ ගොඩාක් දේවල් අනිත් ෆෝන් වල තියෙන දේවලුත් කරන්න පුළුවන් ඒ වගේම ඒවට වඩා හොඳ performance එකක් මේ ෆෝන් එකෙන් කරන්න පුළුවන් ෆෝන් එක පොඩි වුණාට power එක ගොඩක් වැඩි ඇත්ත කිව්වොත් මාත් ගොඩාක් දවස් බලාපොරොත්තු වෙන්න හිටපු ෆෝන් එකක් තමයි යෝක ඒ කියන්නේ ඒ size එකේ ලොකු screen එකක් සමග මේ වගේ powerful chipset එකක් එක්ක එන ෆෝන් එකක් මොකද ඒක ඇවිල්ලා one hand use එකට හරිම ලේසි ඒ කියන්නේ ගොඩක්ම අපිට use of friend ඒ කියන්නේ අතට පහසුයි. දැන් ගොඩාක් ෆෝන්ස් ලොකු සයිස් ඒ වුණාට ඒ performance අතින් එහෙම අඩුයි. ඒ වුණාට මේක එහෙම නෙමෙයි iPhone එකක්. ඒකත් පොඩි සයිස් එකේ. ඒ කියන්නේ ගොඩාක් comfortable. එහෙනම් යාළුවනේ දැන් අපි බලන්න යන්නේ Pro models. ඒ කියන්නේ iPhone 12 Pro. ඒකේ තියෙන ෆෝන් ගැන බලමු දැන්. ඒ ෆෝන් එක බැලුවොත් ඒක කලින් ෆෝන් එක වගේම තමයි. ඒ කියන්නේ iPhone X එකට ආවේ ඔගොල්ලෝ දැකලා ඇති surgical grade stainless steel. ඒකෙන් තමයි මේ ෆ්‍රේම් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඒක ඇවිල්ලා aluminum වලට වඩා ගොඩක් strong. ඒ වගේම මේ ෆෝන් එකත් front එකයි back එකයි glass එකෙන් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. කලින් කිව්වා වගේ ඒ special glass එකම තමයි මේ phone වලටත් use කරලා තියෙන්නේ. ඒ කියන්නේ මේකේ තියෙන හැම model එකකටම. මේකේ ඇවිල්ලා අලුත්ම colors හතරක් මේගොල්ලෝ හඳුන්වලා දීලා තියෙනවා. එකක් ඇවිල්ලා silver color එක, අනිත් එක rich deep gray color එකක් තියෙන්නේ. අනිත් එක stunning gold එකයි, pacific blue එකයි. ඒ gold color එකට ඇවිල්ලා මේගොල්ලෝ special coating එකක් කරලා තියෙනවා ඒ real gold look එක ගන්න. ඒක බැලූ බැලමටම පේන්නේ හරියට රත්තරන් biscuit කෑල්ලක් වගේ. ඒ තරම් ඒක shiny. මේකටත් IP68 water and dust proof පාසුකම තියෙනවා. ඒ වගේම මීටර් 6ක් වතුර යට ඇවිල්ලා විනාඩි 30ක් තියන් ඉන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එකට ඇවිල්ලා high power wireless charging support එක තියෙනවා. ඒ කියන්නේ watt 20කට වඩා charger එකකින් මේක charge කරගන්න හැකියාව තියෙනවා. මේකත් ඇවිල්ලා ceramic glass වලින්ම හදපු super retina XDR display එකක් තමයි මේකටත් තියෙන්නේ. මේකෙදි display size එක ඇවිල්ලා iPhone 11 Pro එකත් එක්ක බැලුවොත් 11 Pro එකට තියෙන්නේ inch 5.8ක screen එකක්. මේ ෆෝන් එකට තියෙනවා ඒ කියන්නේ iPhone 12 Pro එකට 6.1 inch ඒ කියන්නේ 6.1ක display එකක් තියෙනවා. මේකෙම තියෙනවා ඒ කියන්නේ iPhone 12 Pro Max version එකකුත් තියෙනවා. ඒකේ screen size එක අපි කලින් ආපු iPhone 11 Pro Max එකේ screen size එක බැලුවොත් ඒකේ screen size එක ඇවිල්ලා 6.5 iPhone 12 Pro Max එකේදී බැලුවොත් ඒකේ 6.7ක inch display එකක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ කලින් එකට වඩා මේක පොඩ්ඩක් ලොකුවට තමයි තියෙන්නේ. මේකෙදී අපි pixel ගාන බැලුවොත් 2778ට 1284ක් pixels තියෙනවා. ඒ වගේම nits ගන්න බැලුවොත් 1200ක් තියෙනවා. මේකේ අපි pixel density එක බැලුවොත් 458ක් PPI. ඒ කියන්නේ pixel per inch. ඒ කියන්නේ සාමාන්‍ය මේක ගණන් බැලුවොත් million 3 මාරක pixels ගණක් තියෙනවා මේ ෆෝන් එකට. ඒ වගේම මේ pro model එකේ videos and photos ඇවිල්ලා ගොඩාක් හොඳ quality. A14 bionic chip එක නිසා තමයි මේ performance
performance එක හම්බෙන්නේ. මේ Pro model එකට තියෙන දැන් මේකේ පේන කැමරා එක megapixel 12ක ultra wide කැමරා එකක් තමයි එන්නේ. ඒක f2.4 ක aperture එකක් එක්ක ඉන්නේ. ඒකට එනවා element lens 5ක්. ඊළඟ කැමරා එක තමයි ඒකත් megapixel 12ක wide කැමරා එකක් තමයි එන්නේ. ඒකත් f1.6 ක aperture එකක් එක්ක තමයි එන්නේ. ඒකට element lens 7ක් එනවා. ඒ කියන්නේ මේ කැමරා එක ඇවිල්ලා percentage වලින් බැලුවොත් 127ක් improve කරලා තියෙන්නේ. ඒ කියන්නේ low light performance වලට ගොඩක් දුරට හොඳයි. ඒ වගේම optical image stabilization පහසුකමක් මේ ෆෝන් එකට දීලා තිනවා. ඊළඟ කැමරා එකත් megapixel 12ක telephoto lens එකක් එක්ක එන්නේ. ඒකත් f2.0 aperture එකක් එක්ක එන්නේ. ඒකට ඇවිල්ලා element lens 6ක් එනවා. ඒත් සමගම 4 ගුණයක් optical zoom කරන්න පුළුවන්. ඒකටත් image stabilization පහසුකම හම්බෙනවා. ඒකෙන් ඔයාට පුළුවන් හොඳ portrait photos ගන්න. ඔයාලා බැලුවොත් iPhone 12 Pro Max එකේ ඇවිල්ලා අනිත් ෆෝන් වලට වඩා කැමරා වලට එන යම් යම් පොඩි පොඩි දේවල් චූටි වෙනස්කම් තියෙනවා. ඒක ඔයා ගලපලා බැලුවොත් තමයි ඒක ඔයාට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ උදාහරණයකට කිව්වොත් කැමරා එකේ එන aperture අන්න ඒ වගේ පොඩි පොඩි දේවල් පොඩ්ඩක් වෙනස් වෙනවා. ඒකත් පොඩ්ඩක් මයින්ඩ් එකේ තියාගන්න. ඒ කියන්නේ මේ Pro Max එක ඇවිල්ලා අනිත් ඒවට වඩා පොඩ්ඩක් ඉහළින් ඉන්නවා පොඩි පොඩි දේවල් වලින්. ඒකේ අපි මේ කැමරා එක බැලුවොත් megapixel 12ක telephoto lens එකක් එක්ක එන්නේ. F2.2 aperture එකක් එක්ක තමයි හම්බෙන්නේ. ඒකට element lens 6ක් එනවා. ඒත් සමගම 2.5ක optical zoom පහසුකමක් තියෙනවා. ඒත් එක්කම optical image stabilization පහසුකමක් තියෙනවා. ඊළඟ කැමරා එක බැලුවොත් megapixel 12ක wide කැමරා එකක් තමයි තියෙන්නේ. ඒක ඇවිල්ලා F1.6 aperture එකක් එක්ක තමයි එන්නේ. ඒකට element lens 7ක් එනවා. ඒත් සමග ඒකට එනවා 1.7ක micro pixel sensor එක. ඒත් එක්කම ඒ වගේම මේකටත් optical image stabilization පහසුකම තියෙනවා. ඒකට එන අලුත් sensor එක තමයි, ඒ කියන්නේ කලින් ඒවට වඩා 100% percentage එක බැලුවොත් 47%කින් වැඩි. ඒ කියන්නේ 47%කින් ඒක ලොකුයි කියලා තමයි කියන්නේ. මේකත් low light එකේදී හොඳ performance කරනවායි කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ කලින් ඒවට වඩා 100% 87%කින් වැඩි කියලා තමයි Apple සමාගමෙන් කියලා තින්නේ. ඒ වගේම මේ ෆෝන් එකට sensor shift පහසුකමක් තියෙනවා. ඒ කියන්නේ DSLR කැමරා එකට එන විදියටම ඇතුලේ ඒ වගේ sensor එකක් තියෙනවා මේ ෆෝන් එකටත්. ඒ කියන්නේ ඒකෙන් වෙන්නේ මේ කැමරා එක අපි අතේ තියන් photos videos ගද්දී පොඩ්ඩක් විතර හෙල්ලෙන්න ඉඩ තියෙනවා. එහෙම හෙල්ලෙද්දී හොඳ වීඩියෝ එකක් හොඳ ෆොටෝ එකක් ඒක තුලින් අපිට ගන්න පුළුවන්. ඒ තරමට ඒක හොඳට ස්ටේබල් කරලා දෙනවා. ඒ sensor එක තුල 5000 වතාවක් micro adjustment තියෙනවායි කියලා තමයි Apple සමාගම කියන්නේ. මේ ෆෝන් එකෙන් HDR videos ගන්න පුළුවන් bit 10කින් high dynamic range එකෙන් ගන්න පුළුවන්. මේකෙදි million 700ක colors අපිට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ කලින් models වලට වඩා 60 ගුණයක් මේක වැඩි කියලා තමයි කියන්නේ. ඒත් සමගම Dolby Vision HDR පහසුකමක් තියෙනවා. මේකෙදි 4K video 60 frame වලින් record කරන්න පුළුවන්. 5G support එක තියෙන නිසා ලොකු video file එකක් වුණත් easy share කරගන්නත් හැකියාව තියෙනවා. ඒත් එක්කම Pro Max එකට special දීලා තියෙනවා LiDAR sensor එකක්. ඒක හරියට කියනවා නම් අපි කලින් use කරන phone එකට එන Face ID පහසුකමට එන්නේ infrared light එකක් වගේ. ඒ කියන්නේ ඒකෙන් dots project කරනවා. ඒකෙන් තමයි අපේ මූණ 3D විදියට scan කරලා අපිව recognize කරන්නේ. අන්න ඒ option එකම තමයි දැන් back එකටත් දීලා තියෙනවා photos ගන්න videos වලට එහෙම. ඒකෙන් තව ගොඩක් වැඩ කරගන්න පුළුවන්. ඒ කියන්නේ room එකක් scan කරලා ඒක 3D print එකක් විදියට ගන්නත් පුළුවන්. ඒ වගේම ඒකේ තව ගොඩාක් දේවල් කරගන්න පුළුවන්. අනිත් එක තමයි ඒක ගොඩාක් දුරට උදව් වෙනවා low light වල photos ගද්දී. ඒ කියන්නේ රෑට අඩු එළියක් තියෙන තැනක photos ගද්දී ඒක ගොඩාක්ම ප්‍රයෝජනවත් වෙනවා. ඒක තුලින් ගොඩාක් හොඳ photos videos අපිට ගන්න පුළුවන්. අනිත් එක තමයි මේක 6 ගුණයක් fast කියලා තමයි කියන්නේ කලින් models වලට වඩා. Apple company එකකින් දැන් කියන විදියට බැලුවොත් iPhone 12 Pro Max එකකින් ඔයාට ඒ කියන්නේ හොඳ movie එකක්ම ගන්න පුළුවන් තරම් ඒ ෆෝන් එක capacity එක තියෙනවයි කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. එහෙනම් යාළුවනේ දැන් ගොඩක් details බැලුවා. ඒ වුණාට මම මේ එක ෆෝන් එකකවත් front facing camera එක ගැන කිව්වේ නැහැ. ඒකට හේතුවක් තමයි මේ phones හතරටම තියෙන්නේ එකම විදිහේ camera එකක් තමයි තියෙන්නේ selfie camera එක. ඒකේ විස්තර ටිකක් මම දෙන්නම්. Front selfie camera එකට දීලා තියෙන්නේ megapixel 12ක f2.2 aperture එකක් තියෙන Retina Flash Smart HDR පහසුකමත් එක්ක camera එකක් තමයි දීලා තියෙන්නේ. ඒ කියන්නේ ඉස්සරහට ඇවිල්ලා flash light එකක් එන්නේ නැහැ. ඒ වෙනුවට screen එකේ light එක තමයි flash එකක් විදියට වැඩ කරන්නේ. Retina Flash කියලා කියන්නේ ඒකයි. මේකෙන් පුළුවන් 4K video 60 frame වලින් record කරන්න. Dolby Vision වලින් record කරනවා නම් 30 frames වලින් record කරගන්න පුළුවන්. Slow motion videos ගන්න පුළුවන් frame rate 120කින්. අනිත් එක තමයි යාළුවනේ Apple විසින් මේ phone වල battery එක ගැන වැඩි සඳහන් කරලා මුකුත් නැහැ. නමුත් ඒකේ playback time එක විතරක් දීලා තියෙනවා. ඒක බැලුවොත් iPhone 12 Pro එකට පැය 17ක playback time එකක් දීලා තියෙනවා. ඒ වගේම තමයි iPhone 12 එකටත් පැය 17ක playback time එකක් දීලා තියෙනවා. ඒ කියන්නේ Pro එකයි iPhone 12 එකයි සාමාන්‍ය එකම ගානේ තමයි යන්නේ. iPhone 12 mini එක ඇවිල්ලා පැය 15ක playback
බැක් ටයිම් එකක් තමයි ඒගොල්ලෝ දීලා තින්නේ. මේ ෆෝන්ස් ඔක්කොම වගේ ඔයාට පුළුවන් චාර්ජ් කරගන්න වොට් 20කින් නැත්තම් 20ටත් වැඩි චාර්ජයකකින් තප්පර 30කින් මේ ෆෝන් එක භාගයක් ඕගොල්ලන්ට චාර්ජ් කරගන්න පුළුවන්. ඒ කියන්නේ 150ක්. මම මේ ෆෝන් වල ප්‍රයිස් ලිස්ට් එක ඕගොල්ලන්ට පෙන්වන්නම්. ඒකෙදි ඕගොල්ලන්ට බලාගත්ත හැකි ෆෝන් වල ගණන්, ඒ වගේම GB ගණනත් එක්ක. මම ඒක ඩොලර්ස් වලින් පෙන්වන්නම්. එතකොට ඕගොල්ලන්ට පුළුවන් ඔයාලා ඉන්න රටවල් අනුව ඒක කන්වර්ට් කරලා ඒ ප්‍රයිස් එක බලාගන්න. ඒ වගේම තමයි යාළුවනේ දැන් iPhone ප්‍රී ඕඩර් කරන්නත් ඒ iPhone එක ගන්නත් ඒගොල්ලෝ දින දීලා තියෙනවා. ඔක්තෝබර් 16 සිට ඔයාට ප්‍රී ඕඩර් කරන්න පටන් ගන්න පුළුවන්. හොඳයි යාළුවනේ. දැන් එහෙනම් ආයෙත් මම ඕගොල්ලන්ට මතක් කරන්නම් මේ ෆෝන් මොඩල් හතරටම චාර්ජින් ඇඩැප්ටර් එකක් එන්නේ නැහැ. අනිත් එක තමයි ඉයර්ෆෝන් එකක් එන්නේත් නැහැ. ඕගොල්ලන්ට හම්බෙන්නේ ෆෝන් එකයි, ඒ කියන්නේ USB Type C Lightning connector charger cable එකක් විතරයි ඕගොල්ලන්ට හම්බෙන්නේ. ඉතින් ඒක හොඳට මයින්ඩ් එකේ තියාගන්න. ඉතින් ඒ දේට නම් මාත් ඉතින් වැඩි කැමති නැහැ. ඉතින් Apple ෆෝන් එක හොඳ වුණාට ඒගොල්ලෝ කරන සමහර දේවල් ඉතින් පොඩ්ඩක් අවුල් තමයි. මොනව කරන්නද ඉතින්? iPhone ගන්න කෙනා ගන්නවමයි. හොඳයි යාළුවනේ. එහෙනම් මං හිතනවා හැම දෙයක් ගැනම ඔයගොල්ලන්ට පැහැදිලිව කියලා දුන්නයි කියලා. මොනවාරි අඩුපාඩු තිබුණොත් පහල කමෙන්ට් සෙක්ෂන් එකෙන් කියන්න. එතකොට මට ඒවා දැනගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ, මේ වීඩියෝ එක කොහොමද ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා මං හිතනවා. ඔයගොල්ලන්ට ගොඩාක් ප්‍රයෝජනවත් වුණා නම් අනිවාර්යෙන් ලයික් එකක් දාලා friends and family එක share කරලා channel එක support කරන්න. ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරගන්න. ළඟම තියෙන bell icon එකක් click කරගන්න. එතකොට මං අලුතෙන් දාන වීඩියෝස් ඔයාට ඉක්මනටම notification එකක් විදියට එතකොට ඉක්මනටම ඒක බලා ගන්න පුළුවන්. මගේ කලින් වීඩියෝස් බලන්න ඕන නම් මේ වීඩියෝ එක end එකේදී දෙපෙන්නයි ඒක click කරලා ඔයාට බලා ගන්න පුළුවන්. මම social media වලින් follow කරන්න කැමති නම් පහල description එකේ links දීලා තිනවා. ඒකෙන් ඔයාට follow කරගන්න පුළුවන්. මේ වීඩියෝ එක ගැන පහල comment section එකෙන් කියන්න. එතකොට මට බලලා දැනගන්න පුළුවන් මේ වීඩියෝ එක බලන යාළුවන්ටත් දැනගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ, මේ වගේ තවත් useful වීඩියෝ එකකින් හමු වෙනකන් හැමෝටම සුබ දවසක්. Bye friends.